යකෝ මූ බලපංකෝ මුගේ ආතල් එක. ඒක නම් සුපිරියක් ඈ. සුපිරිම බඩ්ඩක්. සොරි මට වැරදුනා. කවුද බං මේ දෝණි? මට සීනි කාරුත් නවත්තනවා බං. ඒ මොකක් ඒ කුඩේකින් ගහන්නේ. ෆ්‍රී ෆයර් එකටත් ගිය කල. එදා මෙදා වගේම අදත් මගේ YT channel එකට, කියන්නේ ට්‍රැක් පැනපු YT channel එකට මං සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද කරන්න යන්නේ අලුතින් එන කොලැබ් එක. ඔයගොල්ලෝ දන්නවා ඇති ජින්ටමා X Free Fire. මම ඒ ගැන තමයි වීඩියෝ එකක් කරන්න යන්නේ. ඔයගොල්ලෝ ඔල්රෙඩි thumbnail එක දැකලා ඇති. මං හිතන්නේ ඔයගොල්ලෝ දවස් ටික ඉන්ෆෝම් වෙලා ඇති කියලා හිතනවා. මොකටද මං මතක් කරන්නම්. ජින්ටමා මේල් බන්ඩල් එක එන්නේ අපිට 27 වෙනිදා. 27 වෙනිදා අපිට එනවා. 29 වෙනිදා ෆීමේල් එක එනවා. ඉතින් ඒ බන්ඩල් ටික බැලුවොත් අපිට හොඳට බලා ගන්න පුළුවන් මෙතනින්. ජින්ටමා මෙතන මේ අපිට අප්ඩේට් එකෙන් දීලා තියෙනවා. ඔය තියෙන බන්ඩල් පහ. ඉතින් ඒ බන්ඩල් පහ බැලුවොත් අපි ඔන්න මේල් එක බැලුවොත් අම්මට සිරි ඒක නම් සුපිරියක් ඈ. ඌ කනත් කනවා. සුපිරිම ඩයල් එක. මේකේ ඇඟ නම් සුපිරියක් ඈ. ඇඟ දාලා ගැහුවොත් ආයේ ඉතින් සුපිරි ප්‍රෝ ප්ලේයර් කෙනෙක් වගේ තියෙයි. ඒ වගේම මේ අනිත් එක කස්ටමයිස් කරන බන්ඩල් එක. මේකේ ඔළුව නම් සුපිරියක්. ඒක නම් ගන්නවා නම් කට්ටිය ගන්න. ඊළඟට ඒකෙම අනිත් වර්ෂන් එක තමයි ෆීමේල් බන්ඩල් එක ගත්තොත් මෙන්න මේක. ධෝනි නම් පොඩ්ඩක් සැරයි වගේ නේ. ඒක අපිට අදාළ නෑ. මේ මං නම් කියන්නේ මේක නම් ගන්න එපා කියලා. ඒ කිව්වොත් මේක නිකන් වියදම වැඩි. මේ බන්ඩල් එක තියාගෙන මොනා කරන්නද බං? උඹ ඉතින් මෙහෙම ගෑනුන්ට කැමති නම් ඉතින් කමක් නෑ. ඕක ගන්න. අනිත් එක ඒකේ අනිත් වර්ෂන් එක ඒක තියෙනවා. ඒකත් බලන්න. මෙන්න මේ කුඩේ ගන්නවා නම් ගන්න. මෙන්න මේක සුපිරිම අයිටම් එක. ගන් ස්කින් එකට හොඳයි ඉතින්. ඔයා කැමති නම් ගන්න මන් දන්නේ නෑ. ඉතින් ඒක ඔයාගේ කැමැත්ත. මේ ඉතින් ඒ වගේම තව අනිත් අයිටම් තියෙනවා ගොඩක් ඒවා. මෙතනින් සමහර අයිටම් තියෙනවා ෆ්‍රී අයිටම් ලැබෙනවා. දැන් ඔය මේක එහෙම ෆ්‍රී ලැබෙන්නේ නෑ. මේක කස්ටමයිස් එකක්. ලුට් බොක්ස් එක, ඔය පැරෂූට් එක, ඊට පස්සේ බයි ස්කින්. මෙන්න මේ පිජාමා එකයි, ඊට පස්සේ ඔය ඇහැට තියෙන ඔය සන්ග්ලාසස් දෙකයි, ඒ ටික නම් ෆ්‍රී ලැබෙනවා කියලා ඔෆිෂියල් කියලා තියෙනවා. ඉතින් ඔය විදියට තමයි මෙන්න මේ තව බන්ඩල් එකක් තියෙනවා. අපෝ ඒක නම් චාටර් ඈ. මට කොහොමද දන්නේ නෑ. ඔයගොල්ලන්ට බන්ඩල් එක කොහොමද කියලා මට කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එක දාලා මං ඔයගොල්ලන්ට අදහසක් දෙන්නම්. ඉතින් මං හිතනවා ඔය බන්ඩල් ටික බලාගත්තා කියලා. සුපිරි කොලැබ් එකක් එන්න තියෙනවා ඉතින්. ඉතින් ඔය ජින්ටමා ඇනිමේ එක බලපු කට්ටිය ඒගොල්ලන් ගොඩක් කට්ටිය කැමති ඇති. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ දේවල් වලට ආසයි නම් දැන්ම ජෙම් රෙඩි කරලා තියාගන්න. මං ඔතන ස්ක්‍රීන් එකේ දාන්නම් ප්‍රයිස් ලිස්ට් එක. ඔයගොල්ලන්ට SL Tech වැඩ එකෙන් ටොප් අප් කරගන්න පුළුවන්. අඩුවට අනික් කට්ටියට වඩා අඩුවට ඔයගොල්ලෝ අඩුවට කරගන්න පුළුවන්. ඉතින් මං කියන්නේ දැන්ම ජෙම් රෙඩි කරගන්න කියලා. ඒ කිව්වොත් ඔයගොල්ලෝ ජෙම් ඊට පස්සේ ආයේ නෑ කියලා අඬ අඬ ඉන්න බෑනේ. දැන්ම රෙඩි කරගන්න. ඉතින් මේ බන්ඩල් ටික ඔයගොල්ලන්ට පර්චේස් කරගන්න පුළුවන්. තව වැදගත් දෙයක් තමයි ඔය බන්ඩල් ටික ඔයගොල්ලෝ ගන්නවා නම් තව අනිත් කස්ටමයිස් කරන බන්ඩල් එක අනිවාර්යෙන් ඔයගොල්ලෝ ජෙම් 200ක් ගෙවන්න ඕනි. ඒක ලිමිටඩ් ටයිම් එක. ඒක හරියට බ්ලූ ලොක් එකේ ආපු බන්ඩල් ටික වගේ. ඔයගොල්ලෝ ගත්තේ නැත්නම් ආයේ කවදාවත් පර්චේස් කරන්න බෑ. ඉතින් ඒක ඒ වෙලෙම පර්චේස් කරලා ඔයගොල්ලෝ බන්ඩල් එක රස විඳින්න. ඉතින් එහෙනම් කොල්ලෝ මම ගියා..